ඔන්න ලයිට් ටික අපි අලුතෙන් ලයිට් එකක් ගැහුවා. ඔන්න ගොඩක් කට්ටිය අහලා තිබ්බ මේකේ පාස් එක කොහොමද කියලා. දැන් පාස් එක කොහොමද කියලා දැන් යන්නේ. ගා පාස් එකේ ලයිට් කීයද කියලා අහලා තිබ්බ මේකේ. පාස් එකට තියෙනවා 1 2 3 4 5ක් තියෙනවා පාස් එකට. යට ටික තමයි පාස් එකට එන්නේ. ලයිට් වල පාස් එකට යට ටික එන්නේ. ඒකට අපි වෙනම ස්විච් එකක් දීලා තියෙනවා. මෙන්න මේකක් පාස් එකට. මේක ඒ ටිකට. ඊළඟට මේකේ දැන් ගොඩක් කට්ටිය තිබ්බා ගොඩක් VIP කීයක් තියෙනවද කියලා. නැති මගේ වීඩියෝ වල මං නම් VIP තියෙන දෙකයි. මේක ලොකු බාර් එක. ඊට පස්සේ මේක. ඊට පස්සේ තියෙන බුක් ලයිට් දෙක. මේක නම් ගොඩක් වෙලාවට මේලා තියෙන්නේ. ඒ දෙක තියෙනවා. මේක තියෙනවා. ඒක පොඩි සිස්ටම් එකකට යන්නේ. මං වීඩියෝ එක ඉවර වෙලා ලයිට් දාලා පෙන්නන්නම්. ඊට පස්සේ තව මම අලුතෙන් ගහපු එක. මේකත් VIP එකක්. VIP තුනක් තියෙනවා. ෆෝක් ලයිට් දෙකයි පාස්. VIP තුනක් තියෙනවා අලුතෙන් ගහපු එකත් එක්ක ෆෝක් ලයිට් දෙකයි පාස් එකයි. ඊට පස්සේ මේක ටික මං අලුතෙන් ගැහුවේ. පැත්තට. RGB එක තිබ්බා. RGB තිබ්බා. ඊට පස්සේ මේ කහ පාට අපි ලයිට් ගැහුවා වටේට. ඒ ටික අපි සිස්ටම් එකට තව මේ දාද්දා හයි කරේ ඒවා. ඒක සිස්ටම් එකට හයි කරනවා. ඊට පස්සේ ඒව ටික ඒකයි ඉස්සරහටත් කිව්වා මේක රතු අර මේක රතු පොඩි ගතියක් තියෙනවා. මේක නම් චුට්ටක් හයි කරලා තින්නේ අපි. අර ටික නම් හයි කරේ. ස්විච් බොක්ස් එකෙන් යටට එකක් දාලා තියෙනවා තව ලයිට් එක. මට ඒ කියන්න බැරි වුණා. අපි ඊට පස්සේ තව මේ ටික නම් මං අද හයි කරේ. මේ ටිකක් දැන් අපි හයි කරනවා. අපි පොඩි මැච් එකක් එන්න ගැහුවේ. ඊට පස්සේ ගොඩක් කට්ටිය අහලා තිබ්බා මේ බටේ මොකද්ද කියලා. මේක කේසින් බට. මේක ඔයගොල්ලෝ පොඩි සයිස් එක ගන්න තියෙනවා. මේ තියෙන සුදු පාට එක කේසින් බට. කළු පාට එක නැද්ද ඔය? කළු පාට නෑ සුදු පාට තියෙනවා. ඉතින් මං කලින් ගහලා තිබ්බේ නම් සුදු. ඊපස්සේ මං අයි බයික් එක ගැලවුවා වෙසක් එකට ගිහිල්ලා. ඊට පස්සේ ගැහුවේ අලුතින් හැදුවට පස්සේ ගැහුවේ කළු. ස්විච් බොක්ස් එක මට යාළුවෙක් දුන්නේ ඔක්කොම අලුතින් දාලා තියෙන්නේ. ඒ ලයිට් දාලා බලමු. ඒ නිසා මම මේක අරගෙන සෙට් කරලා තියෙන්නේ. මේ වගේ එකකින් මං සෙට් කරලා තියෙන්නේ. මෙන්න මේක දැන් මම පත් වෙන්නේ මේ දෙක. මම හරි මේක මට නෑ. මෙතනින් පටන් ගන්නවා. දැන් මම පත් වෙන්නේ මේක. මේක ඉතින් කෙලින්ම මුතු ගහලා තියෙන්නේ මං. ඉතින් සිස්ටම් එකට. ඊට පස්සේ මේක දැන් මේක දැම්මොත් පාස් එකට. මං කියන්නේ පාස් එකට වෙන මේක. මේක. ඉතින් පාස් එක මෙතනින් දාන්න. මෙතනින් දාලා නෑ. පාස් එක. ඊට පස්සේ අපි ඒක දාන්න. මේක තාම වෙලා නෑ. අපි ඒක තාම සෙට් කරලා නෑ. ඊට පස්සේ මැද එක දැම්මොත් මැද එක පත්තු වෙන්නේ අර දෙපැත්ත දෙක. මේ දෙක මැද එක දැම්මොත් පත්තු වෙන්නේ. රයිට්. මේ දැම්මොත් පත්තු වෙන්නේ මේ ස්විච් එක දැම්මොත් පත්තු වෙන්නේ මේ දෙපැත්තේ. ඒ පෝක් එකේ සුදු එක. ඊට පස්සේ මේක දැම්මොත් පත්තු වෙනවා අපේ මේ එක. මේක දැම්මොත් පත්තු වෙන්නේ ආයිත් මේක දැම්මොත් පත්තු වෙන්නේ මේ අපේ VIP ලොකු බාර් එක. ඒකේ සිස්ටම් තියෙනවා. අපි ඒක මාරු කරන ගොඩක් කට්ටිය ඒක දන්නවා. මේ බටන් එකෙන් අපි ඒක මාරු කරන්නේ. කට්ටිය දන්නා ඒක ගෙනාවු ගමන් මේක සිස්ටම් එක තිබ්බේ මටත් ඒක ළඟදී දැක්කේ. ඒ කියන්නේ ගිහලා දවස් ටිකක් පස්සේ මම ඒක දැක්කේ. මේගොල්ලෝ ගන්නවා නම් ඉතින් මේක ගන්න. ඊට පස්සේ ආයිත් මේ තාම අපි සෙට් කරලා නෑ. මේ අපි සෙට් කරලා නෑ. ඔය ටික තමයි දැන් ටික තියෙන්නේ.. ඉස්සරහ ටික තමයි දැන් වැඩ. දැන්ට අපි තවත් අලුත් මේ ලයිට් වල වයරින් එක කරන වීඩියෝ එකකින් හම්බෙමු. ඔය ලයිට් එක.